ඕලෙවල් මැත්ස් වර්ක්ෂොප් එකත් එක්ක එකතු වෙනවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි අද පටන් ගන්නවා සාමාන්‍ය පෙළ විෂය නිර්දේශන දාල. ඒ කියන්නේ 11 වසර වර්ග සමීකරණ කොටස. එතකොට අපි මේ වෙනකොට 10 වසර වර්ග සමීකරණ කතා කරලා තියෙනවා. ඒ සියලු කරුණු කාරණා මෙතනට අදාළ වෙනවා. ඒ වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ දක්වා ඉවර කරලා තියෙන සියලු පාඩම් තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට බලන්න පුළුවන්. අපි එහෙනම් පටන් ගමු වර්ග සමීකරණ. මම පොඩ්ඩක් 10 වසර කතා කරපු ඒවා මතක් කරලාම පටන් ගන්නම් පාඩම. අපි ඒ පාඩමේදී කතා කළා ax වර්ග ධන bx ධන c සමානයි බිඳුව ආකාරයේ සමීකරණයක් වර්ග සමීකරණයක් කියලා හඳුන්වනවා කියන කතන්දරේ ඒත් එක්කම මේකේ මේ උදාහරණයක් මම කිව්වොත් මේකට 2x වර්ග ධන 3x ධන 5 සමානයි බිඳුව. මේක වර්ග සමීකරණයක් වෙනවා. එතකොට සමීකරණයක් නම් කුමන ආකාරයේ හෝ සමීකරණයක් ඔයා දන්නවා විසඳනවා. නැත්නම් විසඳුම් සමීකරණය කියලා කියන්නේ මේකේ මෙන්න මේ අඥාතයේ අගය හොයාගන්න එක x සමානයි කියලා. මේ වර්ග සමීකරණයකට මූල දෙකක් එනවා විසඳුම් දෙකක් එනවා කියන කාරණේත් ඔයා දන්නවා. එතකොට ඊට අමතරව මෙන්න මේ වර්ග සමීකරණ වලට එනකොට වර්ග සමීකරණ විසඳන්න ක්‍රම කීපයක් තියෙනවා. පළමු ක්‍රමය අපිට කියන්න පුළුවන් සාධක භාවිතයෙන්. සාධක භාවිතයෙන් පුළුවන් වර්ග සමීකරණ විසඳන්න. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා වර්ග පූර්ණය කියලා. වර්ග පූර්ණය කියලා ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයටත් පුළුවන් අපිට වර්ග සමීකරණ විසඳන්න. තව ක්‍රමයක් තියෙනවා සූත්‍රයක් තියෙනවා මේක විසඳන්න. එහෙනම් සූත්‍රයේ භාවිතයෙන් පුළුවන් අපිට වර්ග සමීකරණ විසඳන්න. මෙන්න මේ සූත්‍රය අපි ව්‍යුත්පන්න කළාම ගන්නවා ඉස්සරහට. ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් ඒක කොහොමද කරන්නේ කියලා. මේට අමතරව තව ක්‍රමයක් තියෙනවා ප්‍රස්තාරිකව වර්ග සමීකරණ විසඳන්නත් පුළුවන්. හැබැයි ඒක අපි මේ පාඩමේ සාකච්ඡා කරන්නේ නැහැ. ප්‍රස්තාර පාඩමේ තමයි අපි මේක සාකච්ඡා කරන්නේ. හරි. අපි එහෙනම් මෙතනින්ම පටන් ගමු. 10 වසරේදී අපි මේ ප්‍රස්තාර සාධක භාවිතයෙන් වර්ග සමීකරණ විසඳන්නේ කොහොමද කියන කාරණේ සාකච්ඡා කළා යම් දුරට. අපි ඒකත් මතක් වෙන්න එක්ක සාධක භාවිතයෙන්ම පටන් ගමු ගණක් කළා. හරි. කියන්නකෝ මෙන්න මෙහෙම ගානක් තිබ්බා කියලා. x වර්ග ධන 5x ධන 6 සමානයි බිඳුවයි. ධන 5x නෙමෙයි අපි ගන්න තව පොඩ්ඩක් අමාරු කරමු. අපි කියමු ඍණ 5x කියලා. ඍණ 5x ධන 6 සමානයි බිඳුව. මේ සමීකරණය කොහොමද විසඳන්නේ කියලා බලමු අපි. දැන් අපි කිව්වා අපි සාධක භාවිතයෙන් තමයි මේක විසඳන්න යන්නේ කියලා. සාධක භාවිතයෙන් නම් විසඳන්න යන්නේ. ඔයාලට බැලුවහම පේනවා මෙන්න මේ තියෙන්නේ මොන ප්‍රකාශනයක්ද? ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක්. පද තුනක් තියෙන වැඩිම බලයේ වර්ග වෙච්ච ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක් තමයි මේ තියෙන්නේ. එහෙනම් මේ වගේ එක සාධක කඩන්නේ කොහොමද කියන එක අපි සාධක පාඩමේ යටතේ සාකච්ඡා කළා. බොහොම පැහැදිලිව ඒ වීඩියෝ එකක් තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලන්න පුළුවන්. නමුත් මම පොඩ්ඩක් මතක් කරන්නම්. ඔයාලට මේකේ සාධක කඩනකොට ඔයාලට මුලින්ම කරන්න තියෙන මෙන්න මේ නියත පදේ වර්ගජ පදේ ගුණිතය ලබා ගන්න. 6 වැඩි කළාම x වර්ගයෙන් ඔයාලට එනවා 6යි x වර්ග කියලා. මෙන්න මේකේ සාධක බලන්න ඕනේ. මේ පදයේ සාධක වලට වෙන් කරන්න ඕනේ. එකතුවෙන් මෙන්න මේ මැද පදේ හදන්න පුළුවන් වෙන විදිහට. මේකේ සාධක බලමු 6 වරක් 1 පුළුවන්. ඒ තව ඊට අමතරව පුළුවන් 3 වරක් 2ක් පුළුවන්. එහෙනම් අපි බලමු 3 වරක් 2. x වර්ග වෙන්නම් මෙතනටත් x දැම්මා මෙතනටත් x දැම්මා. 3යි 1. දැන් එකතුවෙන් මේ මැද පදේ හදන්නත් එපා. ගුණිතයෙන් මේක හැදෙන සාධක යුගලක ඓක්‍යයෙන් මැද පදේ ඔයා හදන්න ඕනේ. ගුණිතයෙන් මේක හැදෙන මෙන්න මේ ගුණිතයෙන් මේක හැදෙන සාධක යුගලක එකතුවෙන් මැද පදේ හදන්න ඕනේ. දැන් මෙතන එකතුවෙන් 3ix ධන 2ix වෙන්නේ 5ix ධන 5ix. ඔයාලට මෙතන අවශ්‍ය ඍණ 5ix. එතකොට තවදුරටත් ඔයා බැලුවම තේරෙනවා මෙන්න මේ සාධක යුගලම ඍණ කරන්න පුළුවන්. මේකේ ඍණ අවස්ථාව ගත්තා නම් ඒත් වැඩේ හරියනවා නේද මෙතනට? ඔව්. ඍණයි ධන සජාතීය පදේ ධන වෙනවා උත්තරේ. 3ix වැඩි කළාම 2ix න් 6x වර්ගය ලැබෙනවා. විතරක් නෙමෙයි ඍණ 3ix ඍණ 2ix ඍණ 5ix උත් ලැබෙනවා. එහෙනම් මෙන්න මේක තමයි අපිට ඕන සාධක යුගල. හරි. අපි ඒ ආශ්‍රයෙන් මෙන්න මේ මැද පදය දැන් දෙකට කඩලා ලියා ගන්නවා එහෙනම්. වර්ග පදයේ හිටියා ඒක එහෙම්ම වෙනවා x වර්ග ඍණ 5ix ගන්නවා ඍණ 3ix ඍණ 2ix විදියට. ඍණ 3ix ඍණ 2ix ධන 6 හැමමයි සමානයි බිඳුව හිටියා.
දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ යුගල් වශයෙන් වෙන පොදු සාධක ඉවත් කරන්න. මෙතන x වර්ගය ඉන්නවා මෙතන x ඉන්නවා නම් ඔයාලට පැහැදිලි x පොදු සාධක වෙනවා උතන. එහෙනම් අපි x පොදු සාධක විදිහට එළියට ගමු. x පොදු සාධක විදිහට එළියට ගත්තාම x වර්ගය වෙන්නවා මෙතනට දාන්න ඕනේ x. ඒත් එක්කම මෙතන ඍණ ඉන්නවා එහෙනම් ඍණ දාන්න ඕනේ 3x හැදෙන්න 3 දාන්න ඕනේ එළිය x ඉන්නවා. x වැඩි කිරීම 3 3x ඍණ 3x. මෙතන ලකුණ ගන්න කියලා මම මතක් කළා සාධක පාඩමේදී. එහෙනම් ඍණ ඒ ලකුණ ගත්තා. මෙතන ඉන්නේ දෙවරක් 1 මේක දෙවරක් 3. එහෙනම් දෙකක් පොදු සාධක වෙනවා. ඒක ගත්තාම 2යි x වෙනවා මේක ඇතුළට x දාන්න ඕනේ. තව මෙතන වැදගත් කාරණයක් තියෙනවා මතක් කරන්න. මේක වරද්ද ගන්න එපා ඔයා. මෙතන හැදෙන්න ඕන ලකුණ. දැන් මේ ගුණිතයෙන් දැන් මේ කෑල්ල කිව්ව පළමු මෙන්න මේ පදය ගැන කිව්වොත් ඍණ 2 x ගෙන් වැඩි කළාම ඍණ 2යි x හැදුණා. මෙතන තියෙන පදේ හැදෙන්න ඕනේ ඔයා දාන සාධක වලින්. ඒත් එක්කම බලන්න මෙතන ඉන්න ලකුණ ධන. ඔයා මෙතන ඍණ අරගෙන ඉන්නවා නම් මේක ඇතුළට ඍණ දාන්න ඕනේ. ඇයි? සජාතීය පදවල ගුණිතයෙන් තමයි ධන හැදෙන්නේ. ඔයා බැරි වෙලාවක්වත් අමතක කළා මෙතනට ධන දැම්මොත් වැඩේ වැරදි. එතනින් ගාන ඉවරයි. එහෙනම් මෙතන ධන හැදෙන්න ඕනේ හින්දා දැම්ම ඔයා මෙතනට ඍණ ඇතුළටත් දැම්ම දෙවරක් 3 වෙනවා 6. සමානයි බිඳුව හිටියා. දැන් බලන්න වෙලා තියෙන වැඩි. දැන් මෙන්න පද දෙකක් මුලින්ම හිටියේ පද තුනක්. ඒක අපි මැද පදයේ දෙකට කඩාගත්තට පස්සේ දැන් ඔන්න පද හතරක් මෙතන ඇවිල්ලා ඉන්නවා. දැන් ඔන්න පද තුනක් ඇවිල්ලා තියෙනවා. ඒ පද තුනට පොදු සාධක වෙනවා x ඍණ 3 x ඍණ 3. එහෙනම් අපි x ඍණ 3 ගන්නවා එළියට. x ඍණ 3 එළියට ගත්තට පස්සේ මේ පළමු පදේ හැදෙන්න ඊළඟ වරහණට දාන්න ඕනේ x. ඊට පස්සේ ඊට අමතරව දෙවන පදේ හැදෙන්න ඍණ 2 දාන්න ඕනේ. සමානයි බිඳුව. හරි. මේ අවස්ථාව ගැන අපි 10 වසරේ වර්ග සමීකරණ වලදී කතා කළා. මොකද්ද ශූන්‍ය ගුණය කියන්නේ? ඒ ආශ්‍රයෙන් කොහොමද මේකෙන් විසඳුම් කරා යන්නේ කියලා. නමුත් මම පොඩ්ඩක් මතක් කරන්න. දැන් මෙතන වෙලා තියෙන්නේ මෙන්න මේ දෙකේ ගුණිතය. මේ වරහණකින් කියවෙන්නේ ගුණිතයන්නේ. ගුණිතය සමාන වෙලාලු බිඳුවට. යම් දේවල් දෙකක ගුණිතය බිඳුවට සමාන වෙන්න නම් අනිවාර්යෙන් මේ දෙකෙන් එකක් හෝ බිඳුව විය යුතුමයි. දැන් 5 වැඩි කරොත් x ගෙන් ඕකේ උත්තරය වෙනවා නම් බිඳුව. අපිට අනිවාර්යෙන්ම නිසකවම කියන්න පුළුවන් මේ x බිඳුව කියලා. මොකද බිඳුව නොවන මොන අගයකින් 5 වැඩි කරත් එයා බිඳුව ඇර වෙන අගයක් ලැබෙනවා. බිඳුව 1.1න් වැඩි කළොත් බිඳුව 1.5 ලැබෙනවා. බිඳුව 1.1න් වැඩි කළොත් බිඳුව 1.5 ලැබෙනවා. බිඳුව 1.1න් වැඩි කළොත් බිඳුව 1.5 ලැබෙනවා. බිඳුව 1.5 ලැබෙනවා. බිඳුව ලැබෙන්නේ නැහැ කොච්චර පොඩි එකකින් වැඩි කළා. එහෙනම් පැහැදිලි මෙයා බිඳුව වෙන්න ඕනේ. තව එහාට එතනින් එහාට තව අතාරවලු x වැඩි කරාම y ගෙන් උත්තරේ ලැබුණා නම් ඔයාලට බිඳුව නිසකවම ඔයාලට කියන්න පුළුවන් මේ x හෝ y දෙන්නගෙන් එක්කෙනෙක් බිඳුව වෙනවා කියලා. එහෙනම් දෙන්නම් බිඳුව වෙන්නත් පුළුවන්. මොකද බිඳුව වැඩි කරාම බිඳුවෙන් ඒත් බිඳුව ලැබෙනවා. එහෙනම් ඒ ගැන සලකලා අපි කියනවා ඒකට කියනවා අපි ගණිතයේ ශූන්‍ය ගුණය කියලා. ඒක සලකලා අපි කියනවා මේ x ඍණ 3 හෝ x ඍණ 2 බිඳුව වෙන්න ඕනේ මේ කතන්දරේ වෙන්න නම්. එහෙනම් අපි කියනවා x ඍණ 3 සමානයි බිඳුව හෝ x ඍණ 2 සමානයි බිඳුව වේ. මේකෙන් අපිට ලැබෙනවා මේ ඍණ 3 එහා පැත්තට ගියාම x සමානයි 3 හෝ x සමානයි 2. x සමානයි 3 හෝ x සමානයි 2 වේ කියලා. හරි. මේවට අපි කියනවා මේ වර්ග සමීකරණේ මූල කියලා. ඒ වචනත් ඔයා දැනගන්න ඕනේ. පේපර් එකේදී ඒ වචන දානවා. එතකොට ඔයා දන්නේ නැත්නම් ගණන් හදන්න දන්නා වුණාට මූල කියලා කිව්වහම එයා බය වුණොත් ඉවරයි වැඩේ. හරි. ඒ විතරක් නෙමෙයි. මෙන්න මේ x සමානයි 3 නැත්නම් x සමානයි 2 මෙන්න මේ වර්ග සමීකරණයට ආදේශ කළාට පස්සේ ඔයාට අගය ලැබෙනවා බිඳුවයි කියලා. මේ ප්‍රකාශනයට ආදේශ කළොත් කරලා සුළු කළාට පස්සේ ඔයාට ලැබෙනවා බිඳුවයි කියලා එකයි. අන්න ඒක තමයි අපි කියන්නේ මේ මූල මේ වර්ග සමීකරණේ තෘප්ත කරනවා කියලා. ඔයාලට කිව්වොත් x සමානයි 3 මේ වර්ගය තෘප්ත කරන බව පෙන්වන්න කියලා. ඔයා කරන්න තියෙන්නේ ඒකයි. x සමානයි 3 මේකට ආදේශ කරලා පෙන්වන්න ඕනේ බිඳුව වෙනවා කියලා. අන්න ඒ ක්‍රියාවලිය අපි හඳුන්වනවා සත්‍යාපනය කරනවා කියන එක කියලා. ඒ කියන්නේ ඇත්තක් කියලා පෙන්වනවා. හරි අපි ඉස්සරහට බලමු මේ වගේ උදාහරණ. අර ක්‍රම තුනක් මම කිව්වා. මොකද්ද කිව්වේ? සාධක භාවිතයෙන් විසඳනවා කියලා කිව්වා. ඊට අමතරව වර්ග පූර්ණේ භාවිතයෙන් විසඳනවා කියලා කිව්වා. සූත්‍රේ භාවිතයෙන් විසඳනවා කියලා කිව්වා. ඔයාට හිතේ යා මොන ක්‍රමයේද භාවිතා කළ යුත්තේ කියලා ගාන දුන්නාම ඒකත් අපි ඉස්සරහට කතා කරනවා. ඔයා කොහොමද සමීකරණයක් දුන්නාම මොන ක්‍රමයකටද යන්නේ කියලා තීරණය කරන්න කියන එක. හරි අපි තව ගානකින් හම්බෙමු ඉස්සරහ පාඩමේ.